හෙලෝ ගයිස් අද පාඩම used to. ඕගොල්ලෝ මේ used to කියන පැටර්න් එක අහලා නැති වුණාට ඕගොල්ලෝ කියලා ඇති කතා කරලා ඇති ඕන තරම් ඉස්සර කරා කියන එක. ඉස්සර යම්කිසි දෙයක් කරා. ඒක කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? ඉතින් අපි බලමු ඉස්සෙල්ලම ඕගොල්ලෝ සිංහලෙන් ඉස්සර කරා කියලා ඕන තරම් වාක්‍ය රටාවන් කියලා ඇති. අපි උදාහරණ කිහිපයක් බලමු. ඉස්සර මම හොඳට ඉගෙන ගත්තා. ඉස්සර මම නෙට්බෝල් ප්ලේ කරා. ඉස්සර මම ක්‍රිකට් ප්ලේ කරා. ඉස්සර මම හොඳින් ඉගෙන ගත්තා. ඉස්සර මම රෝන්දේ ගැහුවා. ඉස්සර මම කෙල්ලෙක්ගේ යාළු වෙලා හිටියා. ඉතින් ඔය වගේ දේවල් කියන්නේ මෙන්න මේ used to කියන පැටර්න් එක use කරලා. අපි බලමු මේ used to කියන එකෙන් කියන්නේ මොකද්ද කියලා. අත්‍තර මේ ස්ලයිඩ් එක ඔයගොල්ලන්ට පේනවා. ඉස්සර කරා කියන එක තමයි කියන්නේ. ඉතින් දැන් අපි ඊළඟට බලමු මේකේ මොකද්ද ෆෝමැට් එක. මේක කොහොමද යොදාගන්නේ වාක්‍යයකට. ඉතින් මම ඒක මේ ඊළඟ ස්ලයිඩ් එකෙන් ඔයගොල්ලන්ට පෙනේවි. මේකට ෆෝමැට් එක තියෙන්නේ සබ්ජෙක්ට් එක, ඊට පස්සේ යොදන used to කියන කොටස, ඊට පස්සේ verb එක යොදා ගන්නවා, ඊට පස්සේ ඔබ්ජෙක්ට් එක යොදා ගන්නවා, ඊට පස්සේ rest එක යොදා ගන්නවා. එතකොට මේ සබ්ජෙක්ට් එක කියන කර්තෘ පදය ක්‍රියාව කරන්න. ඊට පස්සේ used to කියන කොටස යොදා ගන්න ඊට පස්සේ කර්තෘ පදයට පස්සේ ඊට පස්සේ used to කියන එකට පස්සේ ක්‍රියාපදයේ verb එක යොදා ගන්නවා. ඊට පස්සේ කර්මකාරක පදය යොදා ගන්න ඔබ්ජෙක්ට් එක. ඊට පස්සේ ඉතිරියක් තියෙනවා නම් ඔබ්ජෙක්ට් එකට පස්සෙන් තියෙනවා. ඉතින් අපි මේක යොදාගෙන කොහොමද වාක්‍යයක් හදාගන්නේ කියලා අපි උදාහරණකින් බලමු. ඔයගොල්ලන්ට මේ ස්ලයිඩ් එකෙන් පේනවා මම ඉස්සර ගොඩක් දුම්පානය කළා නමුත් මම දැන් බොහෝ විට දුම්පානය කරන්නේ. මෙන්න මේක කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ කියලා. මම ඉස්සර ගොඩක් දුම්පානය කළා පළවෙනි සෙන්ටෙන්ස් එක. නමුත් මම දැන් බොහෝ විට දුම්පානය කරන්නේ. ඒක තමයි දෙවෙනි සෙන්ටෙන්ස් එක. එතකොට මම ඉස්සර ගොඩක් දුම්පානය කළා කියන එක තමයි මම දැන් used to pattern එක යොදාගෙන කියන්නේ. එතකොට මම ඉස්සර ගොඩක් දුම්පානය කළා. එතකොට මම කියන එක තමයි subject එක, කර්තෘ පදය, ක්‍රියාව කරන්න. එතකොට මම කියන්නේ ඒක ඉංග්‍රීසියෙන් කියන I. ඊට පස්සේ used to කියන එක යොදා ගන්නවා. ඊට පස්සේ verb එක විදිහට දුම්පානය කරනවට කියන verb එක තමයි smoke. ඉතින් ඒ verb එක යොදා ගන්නවා smoke විදිහට. ගොඩක් කියන වචනේ කියන්නේ a lot. ඔයගොල්ලන්ට මේකෙන් තවත් වචනයක් ඉගෙන ගන්න පුළුවන්. ගොඩක් කියන එක a lot කියන එකෙන් කියනවා. හරි. ඊට පස්සේ නමුත් ඒත් ඒ වගේ ඒවා කියන්නේ කට යොදා ගන්න but කියන conjunction එක. but කියන conjunction එක. ඊට පස්සේ යොදා ගන්නවා ඊට පස්සේ දෙවෙනි වාක්‍යය තියෙනවා මම දැන් බොහෝ විට දුම්පානය කරන්නේ. එතකොට ඒක සකල වර්තමාන කාලයෙන් තියෙන වාක්‍ය. ඔයගොල්ලෝ දන්නවා ඉංග්‍රීසි දන්න කට්ටිය, ග්‍රැමර් දන්න කට්ටිය සකල වර්තමාන කාලයේ වාක්‍ය හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඒක තියෙන සකල වර්තමාන කාලේ. එතකොට මම බොහෝ විට දැන් දුම්පානය කරන්නේ. එතකොට කියන මම කියන්නේ I. නෑ කියන එක don't කියන helping verb එක නෙගටිව් කරලා ගන්නවා. do කියන helping verb එක නෙගටිව් කරලා ගන්නවා don't විදියට. smoke කියන්නේ දුම්පානය කරනවා කියන එකේ ක්‍රියාපදය. මම දැන් බොහෝ විට කියන එක කියන්නේ very often now. very often now. එතකොට කොහොමද මේ මම ඉස්සර ගොඩක් දුම්පානය කළා නමුත් මම දැන් බොහෝ විට දුම්පානය කරන්නේ. මේක මෙහෙම සාමාන්‍යයෙන් ඕම ලියන ක්‍රමයට කිව්ව වුණාට මේක කතා කරන භාෂාවේදී ඔක පොඩ්ඩක් වෙනස් වෙනවා. ඒක මම පොඩ්ඩක් කියන්න සිංහලෙන්. මම ඉස්සර ගොඩක් දුම්පානය කරාට දැන් මම බොහෝ විට දුම්පානය කරන්නේ. ඒ විදිහට තමයි ඔයගොල්ලෝ කතා කරනකොට සාමාන්‍යයෙන් එදිනදා ජීවිතේදී මේක කතා වෙන්නේ. දැන් මම මේක ලියනකොට මෙහෙම ලිව්ව වුණාට. එතකොට මම ඉස්සර ගොඩක් දුම්පානය කරාට දැන් බොහෝ විට දුම්පානය කරන්නේ නැහැ කියන එක තමයි කියන්න ඕනේ. එතකොට ඒක කියන්නේ I used to smoke a lot but I don't smoke very often now. I used to smoke a lot but I don't smoke very often now. ඒ විදිහට තමයි මේක යොදාගන්නේ. මේක එක්සැම්පල් එකක්. ඊට පස්සේ තව එක්සැම්පල් එකක් අපි බලමු. අපි ඉස්සර ජීවත් වුණේ කුඩා ගමක. ඒත් දැන් අපි ජීවත් වෙන්නේ කොළඹ. අපි ඉස්සර ජීවත් වුණේ
කුඩා ගමක කියන එක පළවෙනි සෙන්ටෙන්ස් එක. ඊළඟ එක තමයි දැන් අපි ජීවත් වෙන කොළඹ කියන එක. අපි ඉස්සර ජීවත් වුණේ කුඩා ගමක කියන එක යොදා ගන්න තමයි අපි used to යොදාගන්නේ. එතකොට ඕගොල්ලන්ට පේනවා ස්ලයිඩ් එක පොඩ්ඩක් මාරු වුණා. දැන් ඕගොල්ලන්ට පේනේ ස්ලයිඩ් එක. අපි ඉස්සර ජීවත් වුණේ කුඩා ගමක. ඒත් දැන් අපි ජීවත් වෙන්නේ කොළඹ. එතකොට අපි ඉස්සර ජීවත් වුණේ කුඩා ගමක කියන එක තමයි තමයි used to කියන sentence pattern එක යොදාගන්නේ. එතකොට අපි කියන එක කර්තෘ පදය එක we කියලා යොදාගෙන ක්‍රියාව කරන්න we දැම්මට පස්සේ used to කියන කොටස දානවා. ඊට පස්සේ ජීවත් වෙනවට කියන live කියන verb එක. එතකොට කුඩා ගමක කියන එක in a small village කියලා දාන කොටස. එතකොට අපි ඉස්සර ජීවත් වුණේ කුඩා ගම කියන්නේ we used to live in a small village. ඒත් කියන එක මම ඉස්සෙල්ලා උදාහරණ දෙකක් කියා දුන්නා. but කියන එකෙන් තමයි ඒත් කියන්නේ. ඒත් නමුත් කියන ඒවා කියන්නේ. දැන් අපි ජීවත් වෙන්නේ කොළඹ. මේ සෙන්ටෙන්ස් එකත් සරල වර්තමාන කාලයේ සෙන්ටෙන්ස් එකක්. ඔයගොල්ලෝ දන්නවා. ඉතින් දැන් අපි ජීවත් වෙන කොළඹ කියනකොට දැන් කියන්නේ now අපි කියන්නේ we ජීවත් වෙනවා කියන්නේ live in Colombo. කොළඹ ජීවත් වෙනවා. now we live in Colombo. එතකොට මේ sentence අපි ඉස්සර ජීවත් වුණේ කුඩා ගමක. ඒත් දැන් අපි ජීවත් වෙන්නේ කොළඹ කියන්නේ we used to live in a small village but now we live in Colombo. ඒ විදිහට තමයි කියන්නේ. එතකොට බලමු අපි දැන් මේක කිව්වා. මේකේ නෙගටිව් ෆෝම් එක කොහොමද කියන්නේ? නෙගටිව් ෆෝම් එක කියන්නේ කොහොමද කියලා. ඊළඟ ස්ලයිඩ් එකෙන් ඔයගොල්ලන්ට පේනවා නෙගටිව් ෆෝම් එක මේක කොහොමද කියන්නේ. මම ඉස්සර ඔහුට කැමති නෑ. I did not used to like him. I did not used to like him. මේක සරල අතීතයේ කියන විදිහටම තමයි did කියන helping verb එකට not කියන එක එකතු කරාම didn't වෙනවා. ඒක යූස් කළා තමයි මේක නෙගටිව් කරන්නේ. I didn't used to like him. ඒ වගේම මේක තව විදියක් තියෙනවා කියන I used not to like him. I used කියන එක මැදට used to කියන එක මැදට not කියන එක දාලා නෙගටිව් කරන්නත් පුළුවන්. මේ දෙකම both are correct. Both have a similar meaning. So මම ඉස්සර ඔහුට කැමති නෑ කියන්නේ I didn't used to like him. I didn't used to like him. Or I used not to like him. Both are similar. This is negative form. අපි ඊළඟ ස්ලයිඩ් එකට ගිහිල්ලා බලමු මේක ක්වෙස්චන් එකක් විදියට කරන්නේ කොහොමද කියලා. එතකොට අපි ගන්න පොඩි කාලේ ඔයා ගොඩක් පැණි රහ කන්න පුරුදු වෙලා හිටියද? පැණි රහ කන්න පුරුදු වෙලා හිටියද කියන එක එකක්. එක සෙන්ටෙන්ස් එකක් වාක්‍යයක්. පොඩි කාලේ ඔයා ගොඩක් පොඩි කාලේ කියන එක එක වාක්‍යයක්. එතකොට මෙහෙමයි කියන්නේ. පුරුදු වෙලා හිටියද පැණි රස කන්න පුරුදු වෙලා හිටියද කියන එක ගොඩක් පැණි රස කන්න පුරුදු වෙලා හිටියද කියන එක සෙන්ටෙන්ස් එකක්. එතකොට ඒක කියන්නේ did කියන helping verb එක මුලට ගේනවා. සරල වර්තමාන කාලයේ වාක්‍යයක් ප්‍රශ්නාර්ථයට ගේනකොට did කියන helping verb එක ඉස්සරහින් තියලා ප්‍රශ්නාර්ථය හදන ඒ විදිහටම මේකත් හදන්න ඕන. එතකොට did කියන එක helping verb එක ඉස්සරහින් තිබ්බා. ඊට පස්සේ subject එක used to කෑල්ල. ඊට පස්සේ verb එක. ඊට පස්සේ object එක rest එක විදිහට. Did you used to එතකොට කියන්නේ did you used to eat a lots of sweets. Did you used to eat lots of sweets. පොඩි කාලේ පොඩි කාලේ පොඩි කාලේ කියනකොට when you were child. පොඩි කාලේ හිටියා කියන එක පොඩි එකා කාලේ when you were a child විදිහට තමයි කියන්නේ. ඒකත් සරල අතීතයේ තියෙන්නේ. එතකොට කොහොමද කියන පොඩි එකා කාලේ ඔයා ගොඩක් පැණි රස කන්න පුරුදු වෙලා හිටියද? Did you used to eat a lot of sweets when you were a child? Did you used to eat a lots of sweets
when you were a child. ඒ විදිහට තමයි මේ used to කියන pattern එක use කරන්නේ. ඉතින් මම හිතන්නේ ඔයගොල්ලෝ ලොකු දෙයක් මේ used to කියන එකේ සියලුම පැති කඩවල ඔයගොල්ලෝ ඉගෙන ගත්ත මේ pattern එක ගොඩක් වැදගත්. ඉතින් මම ගොඩක් ළමයින්ට ඉංග්‍රීසි ඉගෙන ගත්තට ග්‍රැමර් දැනගත්තට කතා කරන්න ගියහම මේ වගේ දේවල් ගොඩක් දන්නේ නැහැ ඒ ළමයි. සෝ ඒක නිසා තමයි මම මේ සීරීස් එකක් විදියට සෙන්ටෙන්ස් පැටර්න් ගෙනල්ලා පුරුදු කරන්නේ ඔයගොල්ලන්ට. ඉතින් මම හිතන්නේ ඔයගොල්ලන්ට මේ පාඩම් ඉතාමත් වැදගත් වෙනවා. ඒ වගේම ඔයගොල්ලෝ යාළුවන්ටත් මේව ෂෙයා කරන්න. මගේ channel එක subscribe කරන්න මට උදව්වක් විදියට මේක තවත් ඉදිරියට කරගෙන යන්න මොටිවේෂන් එකක් විදියට. ඉතින් යාළුවන්ට ෂෙයා කරන්න, යාළුවන්ට බලන්න සලස්වන්න. ඉංග්‍රීසි ඉගෙන ගන්න ආස ඕන කෙනෙකුට මේක ෂෙයා කරන්න. මගේ channel එක ඔයගොල්ලන්ගේ ඊළඟ slide එකෙන් පේනවා. මේ EnglishLk කියන එක channel එක ඉස්සරහට ලොකු වැඩ කොටසක් කරන්නත් බලාපොරොත්තු වෙනවා. ඉඩ තියෙන විදියට. ඉතින් මේ අද වීඩියෝ එක බැලුවට බොහොම ස්තුතියි. එහෙනම් අලුත් පාඩමකින් නැවත හමු වෙනතුරු see you guys.